දෙමළ තුන්වැනි ශ්‍රේණියේ පාඨමාලා 56 Tamil grade 3 lesson 56 தமிழ் மூன்றாம் தர பாடங்கள் 56 දී ඇති වචනවලට විරුද්ධ වචන ලියමු. Write the opposite of the given words. தரப்பட்ட சொற்களுக்கு எதிர் சொல்லை எழுதுவோம். 1. அங்கு, உள்ளே, விரியும், இருள், குளிர், அருகில், ஆரம்பம். சரியா කියනවා අංගු, உள்ளே, විරියුම්, இருள், குளிர், අරහිල්, ආරම්භම්. ඒ වචන වලට විරුද්ධ වචන මේ පැත්තෙන් ඔයගොල්ලෝ ලියන්න. උත්තර බලන්න එපා. මේක බලලා පුළුවන් තරම් try කරන්න. බැරි වුණොත් බලන්න. ඉතින් අමාන්‍යයෙන් ඔයගොල්ලන් දැනගන්න ඕනේ මොකද අඩුම ගාන තේරුම හරි දැනගන්න ඕනේ. දැන් මේ වෙනකොට බැරි නම් ඉතින් පොඩ්ඩක් කල්පනා කරලා මේව පාඩම් කරන්න ඉදිරියට යනකොට ඕගොල්ලන්ට ගොඩාක් උදව් වෙයි. වෙනදා වගේම මම මෙතන උත්තර දාලා තියෙනවා. ඒ කියන්නේ මොකද්ද? විරුද්ධ වචන මම දීලා තියෙනවා. අංගු කිව්වම විරුද්ධ වචන ඉංගු. උල්ලේ විරුද්ධ වචන වලියේ. විරියම් සුරුංගුම්. ඉරුල් ඔලි. குளிர் වලට එදිර්චොල් සූඩු. අරහිල් වලට විරුද්ධ වචන தொலைவில். ආරම්භම් முடிவு. හරි මේක හොඳට පාඩම් කරගන්න. අංගු ඉංගු. உள்ளே வெளியே. விரியும் சுருங்கும். இருள் ஒளி. குளிர் சூடு. அருகில் தொலைவில். ආරම්භම් முடிவு. වෙනදා වගේ මම මෙතන ඔයගලන්ට තේරුම දීලා තියෙනවා. ඒ කියන්නේ අංගු මේ ප්‍රශ්න අංගු කියන්නේ එතන there. උල්ලේ ඇතුළ inside. විරියුම් දිගෑරේ expand. ඉරුල් අඳුර darkness. කුලිර් සීතලයි cold. ඇරහිල් ළඟ nearby. ආරම්භම් ආරම්භය beginning. ආයෙත් කිව්වොත් අංගු කියන්නේ එතන there. උල්ලේ ඇතුළ inside. විරියුම් දිගෑරේ expand. ඉරුල් අඳුර darkness. කුලිර් සීතලයි cold. ඇරහිල් ළඟ nearby. ආරම්භම් ආරම්භය beginning. ඔන්න මම මෙතන තේරුම දීලා තියෙනවා. ඉංගු කියන්නේ මෙතන here. වලියේ පිටත out. සුරුංගුම් හැකිලේ shrink. ඔලි ආලෝකය light. සූඩු උණුසුම් heat. தொலைவில் ඈත far away. முடிவு අවසානය end කියලා ඔයගලන්ට තේරුම මම දීලා තියෙන්නේ. ඒ කියන්නේ මේක අර දීපු වචනට විරුද්ධ වචනවල තේරුම දීලා තියෙන්නේ. මෙතන දීලා තියෙනවා පහත වචන භාවිතා කර වාක්‍ය ලියමු. Let's write sentence using the following words. பின்வரும் சொற்களை வைத்து வசனம் எழுதுவோம். மலை மழை. வாள் வாள். ஒலி ஒලි. වැලි වලි. ඉතින් මේක තියාගෙන ඔයගොල්ලන් වචන ලියන්න කියලා තියෙන්නේ. මේකේ වෙනස ඔයගොල්ලන් දැනගෙන ඉන්න ඕනේ. හරි මේකේ තේරුමක් දැන් ගොඩාක් දුරට ඔයගොල්ලන් දන්නවා. ඒ වුණාට සමහර ඒවා දන්නේ නැහැ අලුත් වචනවල. ඉතින් ඒකේ තේරුම මේ පාඩම් කරන නිසා තමයි ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන් වෙන්නේ. මම මෙතන ඔයගොල්ලන්ට වාක්‍ය ටිකක් දීලා තියෙනවා. හැබැයි ඕගොල්ලන් මේකම ලියන්න ඕනේ කියලා නෑ. ඉතින් මම මේක ඕගොල්ලන්ට දන්නේ නැත්නම් සාම්පල් එකක් විදියට තමයි ඒකේ තේරුම දැනගන්න තමයි මම මේ මැලයි මලයි ඒවෙන් තේරුම දැනගන්න තමයි මම මේ වාක්‍ය ලියලා තියෙන්නේ. ඒ වාක්‍ය තියාගෙන මේකම ලියන්න ඕනේ කියලා නෑ. ඕගොල්ලන්ට ඕන දෙයක් ලියන්න පුළුවන්. හැබැයි හරියට ලියන්න ඕනේ. හැබැයි මේක පොඩ්ඩක් ඕගොල්ලන් බලන්න මම ලියලා තියෙන්නේ මොකද්ද කියලා. මැලයි மலையின் மேல் மேகங்கள் சூழ்ந்துள்ளன. மழை நீங்கள் மலையிலே நனைந்து விட்டீர்களா? இலங்கைக்கு வாள் உங்களுக்கு திருமண வாழ்த்துக்கள். வாள் அதற்கு ஒரு வாள் இருந்தது. ஒளி பனித்துளி சூரிய ஒளியில் மின்னுகின்றன. ஒளி
தொலைபேசி ஒலிக்கின்றது. வலி, எனக்கு தலைவலி இருந்தது. වලි, வெளியே செல்லும் වලි. එතකොට දැන් ඕගලන්ට මේ තේරුම දන්නව නම් මේකේ ඕගලන්ට වචනවල් වාක්‍ය ලියන්න හරිම ලේසි. ඒකයි මම මෙතන කියලා දෙන්නේ. ඉතින් මම මෙතන දීලා තියෙන්නේ මම ලියපු වාක්‍යවලට තේරුම. මම මොකද්ද මැලයි වලට ලිව්වේ? மலையின் மேல் மேகங்கள் சூழ்ந்துள்ளன. மலையின் மேல் மேகங்கள் சூழ்ந்துள்ளன. ඒ කියන්නේ වලාකුළු කඳු මුදුන වට කර ඇත. වලාකුළු කඳු මුදුන වට කර ඇත. එතකොට මැලයි කියන්නේ මොකද්ද? මෙතන කඳු. කඳු වලට තමයි මැලයි කියලා කියන්නේ. Clouds surround the top of the mountain. ඊළඟ එක மலை. நீங்கள் மலையிலே நனைந்து விட்டீர்களா? ඔබ වැස්සට තෙමුණාද? Did you get wet in the rain? Did you get wet in the rain? මෙතන මලයි කියන්නේ මොකද්ද? වැස්ස. එතන වෙනස බලන්න. මැලයි කියන්නේ අරක කඳු. මේක මොකද්ද? මලයි කියන්නේ වැස්ස. ඒකයි වෙනස. මෙතන මම ලියපු වාක්‍යවලට මම ඔයගලන්ට තේරුම දීලා තියෙන්නේ. உங்களுக்கு திருமண வாழ்த்துக்கள். ඒ කියන්නේ මොකද්ද? ඔබගේ විවාහ මංගල්‍යයට සුබ පැතුම්. Congratulations on your wedding. වාල්. වාල් කියන්නේ வாழ்த்துக்கள் කියලා දීලා ලියන්න පුළුවන්. අනිත් එක වාල්. அதற்கு ஒரு வால் இருந்தது. ඌට වලිගයක් තිබුණේය. It had a tail. It had a tail. මේ අර වාල් කියන එකට ඔයගලන්ට කියන්න පුළුවන් තව ඕන නම් ඒකම තියන්න ඕන නම් வாழ்த்துக்கள் කියලා තියන්න නැතුව වාල් කියලා විතරක් කියන්න පුළුවන් නම් වෙන මොකක් කරි ඒකට ගැලපෙන වචනය වාක්‍යයක් ඔයගලන්ට ලියන්න පුළුවන්. නූඩූලි වාල්. නූඩූලි වාල් කියන්නේ දීර්ඝායසය. හරි? නැත්නම් long life කියන්නේ. ඉතින් ඒ වගේ ඕන දෙයක් ලියන්න පුළුවන්. හැබැයි මම ලියලා තියෙන්නේ ඔයගලන්ට මම ලියලා තියෙන එක ඔයගලන් හිතන්නේ නැතුව ඇති. හරි? ඉතින් මෙතන ලියලා තියෙන්නේ உங்களுக்கு திருமண வாழ்த்துகள். ඔබගේ විවාහ මංගල්‍යයට සුබ පැතුම්. නැත්නම් அதற்கு ஒரு வால் இருந்தது කිව්වොත් ඌට වලිගයක් තිබුණේ. it had a tail. ඒ වගේ ඕනතරම් වාක්‍යවල ලියාගන්න හොයාගන්න පුළුවන්. හැබැයි හරි එක තෝරලා ලියන්න ඕනේ. මෙතන දීලා තියෙනවා ඔලි ඔලි. පළවෙනි එක තමයි පැණි තුලි සූර්ය ඔලිயில் மின்னுகின்றன. ඒ කියන්නේ හිම බිඳු හිරු එළියෙන් බැබලේ. snowdrops glisten in the sunlight. එතකොට මෙතන ඔලි කියන්නේ මොකද්ද? හිරු එළියට කියන්නේ ඔලි කියලා. ඊළඟ එක ඔලි. தொலைபேசி ஒலிக்கிறது. දුරකථනය නාද වේ. The phone rings. ඒ කියන්නේ නාද වෙනවා කියන එකට තමයි ඔලි. ඔලි sound එකට තමයි ඔලි කියලා කියන්නේ. ඒකයි වෙනස. ඊළඟ එක වැලි වලි. எனக்கு தலைவலி இருந்தது. මට හිස රදයක් තිබුණේය. I had a headache. වැලි කිව්වම මේ ඒ කියන්නේ හිස රදයක්. හිස தலைவலி කියවම හිස රදයක්. ඒ වගේ ඒ කියන්නේ රිදෙන එක. වැලි කියන්නේ රිදෙන එකට තමයි කියන්නේ. හරි? වලි කියන්නේ වලියේ සෙල්ලම් වලි. පිටතට යන මාවත. way out. වලි කියන්නේ මාවත. හරිද? ඔන්න ඔබ තමයි ඔයගලන්ට ඉගෙන ගන්න තියෙන්නේ. මේවා හොඳට බලා ගන්න. මේවා දැන් එන්න පාඩම් කරන්නේ නැති වුණොත් ඔයගලන්ට ඉස්සරහට කරගෙන යන්න අමාරුයි. මේ හැම පාඩම ඕගොල්ලන් හොඳට පොතක් අරගෙන ලියාගෙන පාඩම් කරන්න. දැන් මෙතන කියලා තියෙනවා සමාන පද ලියමු. Let's write similar words. ஒத்த சொற்களை எழுதுவோம். මොකද අහලා තියෙන්නේ பதில், வேலை, கனிவு, இன்பம், சிந்தித்தல். ආයි කියවනම් பதில், வேலை, கனிவு, இன்பம், සින්දිත්තල්. ඉතින් ඒවට මම වෙනදා වගේම උත්තර දීලා තියෙනවා. සමාන වචන දීලා තියෙනවා. පදිල් කියන එකට විඩයි. වේලයි කිව්වම செயல். කැනිමු කිව්වම இரக்கம். இன்பம் කිව්වම මகிழ்ச்சி. සින්දිත්තල් කිව්වම නිனைத்தல்.
ඉතින් පදිල් විඩයි ඔත්තසොල්. வேலை செயல். கனிவு இரக்கம். ඉන්බම් මහිழ்ச்சி. සින්දිත්තල් නිනයිත්තල් කියලා සමාන පද මම මෙතන උත්තර දීලා තියෙනවා. මෙතන වෙනදා වගේම මම තේරුම දීලා තියෙනවා. පදිල් කියන්නේ පිළිතුර answer. වේලයි කියන්නේ වැඩ work. කැනිව කියන්නේ කරුණාව kindness. ඉන්බම් කියන්නේ සතුට pleasure. සින්දිත්තල් කියන්නේ කල්පනා කරනවා thinking. ඉතින් හොඳට පාඩම් කරන්න. ඊට පස්සේ අපි ඉදිරි පාඩම් වලට ඕගලන්ට ලේසි වෙයි. මම ලස්සනට කියලා දෙන්නම්. හැබැයි ඕගලන් මම බලනවා ඕගලන් මේවා බලනවද කියලා. බැලුව නැත්තොත් මම මේක නවත්තනවා කියලා හිතුවා. මේ පාඨමාලාව නවත්තනවා කියලා හිතුවා. මම ඉතින් ප්‍රයෝජනයක් නැහැනේ. ඕගලන් බලනව නම් මමත් ආසයි කියලා දෙන්න. ඉතින් ඒක නිසා පාඩම් කරන්න. පාඩම් කරලා ඕගලන් විභාගෙට ලෑස්ති වෙන්න. හරිද? ඉතින් මේම ඕගලන් බලනව නම් මගේ වීඩියෝස් ටික හැමදාම වගේ බලලා පාඩම් කරන නම් මම කියලා දෙන්න. නැත්තොත් මම හිතුවා මේක නවත්තනවා කියලා. ඉතින් ඕගලන්ගේ සහයෝගයෙන් තමයි මට තේරෙනවා මේ ඕගලන් බලනවද නැද්ද කියන එක මගේ වීඩියෝව මට පේනවා. ඕගලන් බැලුවනම් මම ඉදිරියට තවත් කියලා දෙනවා ආසාවෙන්. නැත්තොත් මම තව ටිකක් කියලා දීලා මම මේක නවත්තනවා කියලා හිතුවා. ඕගලන්ගේ අදහසත් මට කියලා එවන්න කමෙන්ට් බොක්ස් එකේ දාන්න. ඕගලන්ට ඕනද නැද්ද කියන එක. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.